සුබ දවසක් හැමෝටම අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා easy tips channel එකෙන්. ඔයාලා මේ Google Lens කියන app එක පාවිච්චි කරලා තියෙනවද? ඒකෙන් කරන්න පුළුවන් මොනවද කියලා දන්නවද? අපේ එදිනෙදා වැඩ කටයුතු වල පහසුව සඳහා ඒ app එක යොදාගන්නේ කොහොමද? මම අද කියලා දෙන්නේ මේ Google Lens කියන app එකකින් අපිට මොකක් හරි document එකක් සිංහල හෝ ඉංග්‍රීසි document එකක් ඒ කියන්නේ print කරලා තියෙන document එක මොකක් හරි print කරපු කොලයක තියෙන අකුරු ටික ටෙක්ස්ට් ටික ඉංග්‍රීසි හෝ සිංහල ඉතාමත් පහසුවෙන් අපේ මොබයිල් ෆෝන් එකට නැත්නම් කම්පියුටරේට ඒ අකුරු ටික ටෙක්ස්ට් ටික කොහොමද ගන්නෙ කියලා මේ Google Lens කියන app එක කරා මේක ඉතාම පහසුවෙන් කරගන්න පුළුවන්. ඔයාලා හිතන්න ඔයාලා මොකක් හරි document එකක් හදනවා මොකක් හරි project එකක් හදනවා ඒකට ඔයාට මොකක් හරි print කරපු කොලයක නැත්නම් පත්තරයක මොන හරි තියෙන විස්තරයක් ඒ ප්‍රොජෙක්ට් එකට ඇඩ් කරගන්න ඕනේ. ඒකට ටයිප් කරලා දාන්න ඕනේ විස්තරේ. අන්න ඒ වෙලාවට මේ Google Lens app එක හරහා ඒ ටික ඔයා මුල ඉඳන් ආයේ ටයිප් කරන්න නැතුව කොහේ හරි කොලයක පත්තරයක තියෙන අකුරු ටික ඔයාට ඉතාමත් ලේසියෙන් ඔයාගේ ડોකියුමන්ට් එකට ප්‍රොජෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා හිතන්න ඔයාලඟ තියෙනවා පරණ print කරපු CV එකක්. ඔයාට අලුතෙන් තව CV එකක් හදන්න ඕනලා දෙන වෙනස් කරලා. එතකොට ඔයාට ආයේ මුල ඉඳන්ම ටයිප් කරන්න ඕනේ ඒ CV එකේ විස්තර ටික. ඔයාට ඔයාගේ පරණ CV එකෙන් අර ටයිප් කරලා තියෙන විස්තර ටික ඉතාමත් පහසුවෙන් අරගෙන අලුතෙන් එකතු කරන්න ඕනේ විතරක් ඔයාට ඇඩ් කරලා CV එක ඉතාමත් ඉක්මනට හදා ගන්න පුළුවන්. මේක කොහොමද වැදගත් වෙන්නේ? printing සම්බන්ධ වැඩ කරන ආයතනයකට නැත්නම් ඔෆිස් එකක නැත්නම් ඉගෙන ගන්න ළමයෙක්ට මේ app එක පාවිච්චි කරලා ඔයාලගේ වැඩ ඉතාමත් පහසුවෙන් ඉක්මනට කරගන්න පුළුවන්. අපි මේක කරන හැටි බලමු. මුලින්ම මේ Google Lens කියන app එක අපි open කරගන්න ඕනේ. මේ app එක open කරපුවම මෙන්න මේ විදිහට තමයි පේන්නේ. මේක යටම බලන්න text search homework shopping කියලා දෙනවා. මෙතන homework කියන එක තෝරගත්තාම ඔයාලට මේ වැඩේ කරන්න ලේසි. දැන් කරන්න තියෙන්නේ මෙතනින් ඔයාට මේ අවශ්‍ය අකුරු ටික තියෙන කොටසින් ෆොටෝ එකක් කැප්චර් කරගන්න තියෙන්නේ. මේක මේ මගේ ගෙඩිය ඩාර්ක් වගේ හින්දා මම ලයිට් එක on කරගන්නවා. මෙතෙන්දි වැදගත්ම දෙයක් තමයි මේ ඔයාලා ෆොටෝ එක ගන්න කැප්චර් කරගන්න අකුරු ටික ඉතාමත් පැහැදිලිව ෆොටෝ එකට අපි අරගන්න ඕනේ. එතකොට තමයි ඉතාමත් නිවැරදි විදියට මේ අකුරු ටික ඔයාලට වෙන් කරලා ගන්න පුළුවන්. මෙහෙම මම ෆොටෝ එකක් ගන්නවා. මට ඕන කොටසේ. ඊට පස්සේ ඔයාලට පේනවා නේද මෙතන මේ සිලෙක්ට් වෙලා තියෙනවා මේ කොටසක්. මේකෙන් ඉතාමත් පහසුවෙන් ඔයාලට අවශ්‍යම අකුරු තියෙන කොටස සිලෙක්ට් කරගන්න පුළුවන්. මම මෙන්න මේ ටික තෝරගන්නවා. ඊට පස්සේ මෙතන ඔයාලට බලන්න පුළුවන් copy text කියලා තියෙනවා. මේක copy කරලා අරගෙන දැන් මේ අකුරු ටික ඔයාලට ඕන තැනකට ගන්න පුළුවන් සේව් කරගන්න පුළුවන්. මම දැන් මේ මගේ මේ මොබයිල් ෆෝන් එකේ notepad එක open කරගත්තා. ඔයාලට මේක notepad එකේ නැත්නම් WhatsApp හරහා ඕන විදිහකට මේ අකුරු ටික copy කරගන්න පුළුවන්. මෙතෙන්ට මම මේ අකුරු ටික paste කරගන්නවා. දැන් බලන තරුණ තරුණියන් ඉතා මහන්සියෙන් හා කැපවීමෙන් අදින ලද මෙම චිත්ත ආරක්ෂා කර ගැනීම. මේ විදිහට ඔයා අර පත්තරේ ෆොටෝ එකක් ගත්ත තැන තියෙන අකුරු ටික ඉතාමත් පහසුවෙන් copy කරගන්න පුළුවන් ඔයාට ඕන තැනකට. මේක ඔයාට ඇත්තටම desktop machine එකකට ගන්න ඕන නම් WhatsApp හරහා හරි මේ ටික ඔයාට machine එකකට computer එකට share කරගන්න පුළුවන්. නැත්තම් mail එකක් කරා හරි අවශ්‍ය විදිහට කරගන්න පුළුවන්. දැන් ඔයාලට තේරෙනවා ඉතින් මේකින් ඔයාලගේ වෙලාව කොච්චර ඉතුරු කරගන්න පුළුවන්ද කියලා. මේක නැත්තම් ඔයා ප්‍රොජෙක්ට් එක ටයිප් කළා නැත්තම් මොකක් හරි ડોකියුමන්ට් එක ටයිප් කරලා මේ ටික බල ඔයාලට ටයිප් කරන්න ඕනේ. දැන් මේක ටයිප් කරන්න ඔයාලට අවශ්‍යතාවයක් නැහැ. ඉතාමත් පහසුවෙන් මේ අකුරු ටික ඔයාලට වෙන් කරලා අරගන්න පුළුවන්. මේ app එක හරහා ඔයා දැන් ඒ වෙලාවේ ෆොටෝ එකක් කැප්චර් කරලා ඒකේ තියෙන අකුරු ටික වෙන් කරගන්නවා වගේම ඔයාට පුළුවන් ඔයා ඊට කලින් ගත්ත ෆොටෝ එකක තියෙන අකුරු ටිකක් නැත්තම් වෙන කාගේ හරි ෆොටෝ එකක තියෙන අකුරු ටිකක් ඔයාට ඒ ෆොටෝ එක ගෙන්නගෙන ඒකෙන් ඒ අකුරු ටික වෙන් කරලා ගන්නත් පුළුවන්. ඒ පහසුකමත් මේ app එකේ තියෙනවා. ඔයාලා මේ අකුරු ටික ටෙක්ස්ට් ටික Word ෆයිල් එකකට හරි නැත්තම් PDF editor app එකකට හරි මොකක් හරි කම්පියුටර් එකට ගන්නවා නම් ඔයාලා මතක තියාගන්න මේ ෆොන්ට් එක මේ ටෙක්ස්ට් ටික එන්නේ Unicode කියන ෆොන්ට් එක හරහා. මේක අපි Word වලට හරි PDF එකට හරි මොකක් හරි app එකකට ගන්නවා නම් මේක කන්වර්ට් කරගන්න ඕනේ FM කියන ෆොන්ට් type එකට. මේක ඇත්තටම ඉතා පහසුවෙන් ඔයාලට Google වලට ගිහින් සර්ච් කරා නම් online
Unicode convert කියලා ඕන තරම් එනවා වෙබ්සයිට්. ඒ වෙබ්සයිට් එකට මේ ටෙක්ස්ට් ටික කොපි කරපුවාම ඔයාලට බලන්න පුළුවන් අනිත් පැත්තෙන් FM font වලට කන්වර්ට් වෙනවා. ඒ FM font ටික අරගෙන ඔයාලට Word ෆයිල් එක නැත්නම් PDF edit app එකක් හරහා ඕන විදිහකට මේක වෙනස් කරලා ගන්න පුළුවන්. ඔයාලට ඉතාමත් පහසුයි. මේක චුට්ටක් මතක තියාගන්න. ඒක ඔයාලට කරන හැටි තේරෙන්නේ නැත්නම් මට කමෙන්ට් එකක් දාන්න. ඔයාලට පහසු විදිහට මම ඒක කරන විදිහ කියලා දෙන්නම්. මොන හරි වැදගත් දෙයක් මේ වීඩියෝ එක හරහා ඔයාලා ලබා ගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ආයෙත් මම මතක් කරනවා මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න මම ඒවට උත්තර ලබා දෙන්න. බොහොම ස්තුතියි සියලු දෙනාටම.